නෑ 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 නෑ. කන්න තියෙන ලුණු ඉබතුයි තමයි. තමුසේ කසාද බඳින කලින් කිව්වේ ලුණු ඉබතුයි කන්නම් කියලා. රස්සාවකුත් නෑ මෙතන ගෙදරට වෙලා ඉන්න කියලා. යාළුවනේ ඔන්න අද මම ලුණු එක්ක බත් කාලා try කරන්නයි යන්නේ. ඉතින් බලමු ලුණුත් එක්ක මට බත් ටික කන්න පුළුවන් වෙයිද කියලා. ඉතින් ගොඩක් කට්ටිය කියනවනේ කසාද බැඳලා අපි ලුණු ඉබතුයි කාලා හරි ජීවත් වෙමු කියලා. ඉතින් අන්න ඒක මං අද try කරන්න යන්නේ. වීඩියෝ ගැන හිතන්න එපා. ලුණු ඉබතුයි කාලා බලන එක තමා අද මගේ මේ වීඩියෝ එකේ අරමුණ. ඉතින් බලමු අපේ වයිෆ් මට ආදරෙන් ගෙනල්ලා දුන්නා බත් එක ලුණු එක ඉඳා කාපන් කියලා. ඉතින් බලමු කාලා. මෙන්න යාළුවනේ. ඔන්න දැන් දැන් මම පුරුදු වෙන එක හොඳයි. ඔන්න තව ලුණු ටිකක් දානවා. දැන් මම මෙයා දාගත්තා. ඔව් ඇති ඇති මෙන්න. මෙන්න යාළුවනේ ලුණු මෙන්න. මේ දැන් හොඳට අනනවා. දැන් කෑම වලට ලුණු වැඩි කියලා කියන්න බෑ. බලමු ඒ තියෙන ලුණු ඉබතුයි කන්න පුළුවන් කියන කතාව. ඉස්පිරිතාලේ නතර වෙන්න වෙයිද දන්නේ. කමක් නෑ කන. අවුල්ද? මුහුදු වතුර බිව්වා වගේ. බත් එක මුහුදු වතුර කෑ. මුහුදු වතුරයි වතුරයි කෑවා. ගිලින්නේ නෑ, වතුර ටිකක් අරන් එන්න බොන්න. වතුර දෙන්න කියලා එකක් නෑනේ. ලුණු ඉබතුයි කන්න තියෙන්නේ. ඒකට කෑව යාළුවනේ. දැන් දෙවෙනි එකට කන්න යන්නේ. ඒ ලුණු අතේ ඇලෙනවා. හොඳට අනලා කන්න ඕනේ. දෙවෙනි කට. ඊට පස්සේ ඉතින් කෑම වලට ලුණු වැඩි කියන්න බෑ. ඊ හලෝ කන්න පුළුවන්ද ඔහොම? ඈ? ඊ හලෝ. තව ටිකක් දාන්න ලුණු. එපා එපා අප්පු. මදි නේ. ඔය ලුණු ටිකක් මදි නේ ටිකක් දාන්නද? තුන්වෙනි කට. ඊයා. වැලි ගැට වගේ ලුණු ගැට. ලුණු වැඩි වුණාම මොකද වෙන්නේ? මැරෙනවද? අම්බෝ. ඒ කියන්නේ කන්න බෑ කිව්වේ. මුංගලා වගේ. දැන් නැගිටින්න නෑ නෑ. කටවල් තුනයි කන්න පුළුවන් වුණේ. තුන්වෙනි කටත් ගිලින්න හම්බුන්නේ නෑ. කෙලින්ම ඉවරයි. කබරය දැන්. ඔව්, කබරය ගියා කෙලින්ම. මේ තව ලුණු ටිකක් ඕනේ. ලුණු ඇති අම්මෝ. මට නිකන් කැරකිල්ලත් වගේ. ඔළුව පොඩ්ඩක් කැරකෙනවා ලුණු වැඩි වුණාම මැරෙනවද දන්නේ නෑ නේ. අම්මෝ අර බඳින්න කලින් අර කෙල්ලෙක් එක්ක යාළු වෙනකොට කියනවනේ අපි ඉතින් ඔයා මට ඔයා ලැබුණා නම් ඇති අපි දෙන්න ලුණුයි බතුයි කාලා හරි ජීවත් වෙමු කියලා. ඉතින් මට ඒක අද පොඩ්ඩක් try කරලා බලන්න පුළුවන් ඔය කියන තැන මට ලුණුයි බතුයි එහෙම කන්න පුළුවන්ද කියලා. ඉතින් යාළුවනේ ඒක තමයි කියනකොට එහෙමයි කරනකොට එහෙමයි කියන්නේ. පට්ට අමාරුයි එහෙම කන්න බෑ. ඉතින් මේක අපි දෙන්න නිකන් අරන් ආපු වීඩියෝ එකක්. කම්මැලි කමට. කම්මැලි කමට අපි දෙන්නට කරන්න දෙයක් නැතුවට කාලා බැලුවා ලුණුයි බතුයි. කටක් කන. නෑ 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 නෑ. Thank you අද අපිත් එක්ක එකතු වුණාට මට තාම මට නෑ අමාරුයි. එහෙනම් යාළුවනේ අද වීඩියෝ එකත් එක්ක එකතු වුණ හැමෝටම ගොඩක් ස්තුතියි. අපේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. මේ වගේ වීඩියෝස් ඉදිරියටත් බලන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න. එහෙනම් guys, bye. Bye.